සාදු සාදු අවසර පස්වහන් දහසකට බොහොම සාදු රුවන් නూరు කර වැන්දැන් දෝත් මුදුනේ තබා වැන්දැන් දෙපා මුල වැඳ වැටි වැන්දැන් අලවරම් බලවරම් තෙදවරම් ඇත්තා වූ ශ්‍රීමත් පින් ඇති බුදු වෙන මහා ශ්‍රී ලක්ෂ්මී දේව මෑණියන් වහන්සේට මගේ නමස්කාරය වේවා. ඒ වාගේම උතුම් වූ තෙද බල ඇත්තා වූ මහා වෙසමුණි දිව්‍ය රාජෝත්තමයන් වහන්සේ ඔබ වහන්සේට මගේ නමස්කාරය වේවා. පෙර බුද්ධෝත්පාද කාලයක කුවේර නම් බමුණෙක් වී උක්කගා වැන්දන කුවේරයෙක් බවට පත්ව ආදායමෙන් හතෙන් එකකින් මහා දන් දී එයින් චුතව චාතුර්මහා රාජිකා දෙව්ලොව කුවේර නම් දිව්‍ය පුත්‍රයෙකු ලෙස ඉපද උතුරු කුරු දිවයිනේ ඊශානා රාජ්‍යයේ රාජ්‍ය භාරය ලබා වෛශ්‍රවණ නමින් ප්‍රසිද්ධව අහසේ මෙවුණු ආටා නාටා පරකුසි නාටා නාරපුඩියා කපීවන්ත ජනෝග අම්බර අම්බරවන් නගරයන්ට දාලක මන්දා රාජධානියටද අධිපතිව වැඩ වාසස්ථානය කරන්නා වූ තුන් ගව්වක් පමණ උස ඉන්ද්‍ර නීල මාණික්මය කිරීටයක් හිස දරා දොළොස් යොදුන් දිග නීල වර්ණ දිවසලුවක් හැඳ හැට ගලක් පුරවාලිය හැකි නම් මාණික්‍යාභරණ පැළඳ කෙළ 100ක් යොදුන් තුරඟ වාහනාරූಢව අතක පළිහක්ද සුරත වීදුරු කඩුවක්ද ගෙන දෙවි දේවතාවුන් යක්ෂ සේනාධිපතියන් කතෝලා තන්තලා ඕජසි තේජසි කතෝජසි සුරරාජ සුරරාජා අරිට්ඨනේමි අරිට්ඨනේමි ප්‍රාදේශාධිපති යක්ෂයන්ද ඉන්ද්‍ර නම් ඒකානුවක් පුත්‍රයන්ද පිරිවරකට වැඩ වාසස්ථානය කරන්නා වූ අතිතෙද බලති බුදු වෙන ශ්‍රීමත් මහා වෙසමුණි රාජෝත්තමයන් වහන්සේ වහන්සේගේ පිළිසරණෙන් සර්ව රෝග දෝෂාන්ධකාරවල් දුරු කරලා දීලා මා විසින් කරන කියන සියලු යන්ත්‍ර මන්ත්‍ර තන්ත්‍ර ආදී බල ගන්නා දීලා අලවරම් බලවරම් තෙදවරම් මුඛවරම් ඥානවරම් බුද්ධිවරම් පේනවරම් ලබා දීලා සර්ව දෝෂ දුරු කරලා දීලා මාහට බල දෙන්නා මාගේ ඥාති දේවතා උන්වහන්සේලා බලයට පත් කරලා දීලා සියලු අභිමාත්‍යයන් බලාපොරොත්තු ඉෂ්ට සිද්ධ කර දෙන සේක්වා. තවද ඔබ වහන්සේගේ ආනුභාවයෙන් අංගම් පිල්ලි කොඩි විනැස්වා කටබාහු හාඬු වැඩියා දෝෂද විනයකුන් යක්ෂයන් දෙන් වෙන්නා දෝෂාන්ධකාරවල්ද දුරු කරලා දීලා ඔබ වහන්සේගේ පිළිසරණයෙන් මෙමාහට පිහිටක් වේවා. මාගේ සියලු අභිමාත්‍යයන් බලාපොරොත්තු ඒ ආකාශෙම ඉෂ්ට සිද්ධ වේවා. සාදු සාදු සාදු. අවසර.